තමන්ගේ බිරිඳ නාලා එනකල් එකල එක මානවකෙක් ගෙදරට වෙලා ඉන්නවා කාමයෙන් දැවි දැවි. ඉතින් එයා සාලේ එහෙට සක්මන් කරනවා මෙහෙට සක්මන් කරනවා බිරිඳ එනකල්. මෙයා රාගයෙන් පිච්චෙනවා දැවෙනවා. එයා ජනෙල් කවුළුව තුලින් දැක්කා මහා කස්සප මහ රහතන් වහන්සේ වඩිනවා. ඒ දැක්ක ගමන්ම රාගේ නිවුණා. එහෙම්ම රාගේ නිවුණා. මෙයාට පුදුම හිතුණා. මහා කස්සප මහ රහතන් වහන්සේ දකිනකොට රාගය නිවෙනවා. රාගය නිවෙනවා. මම පුදුම අසහනයෙන් හිටියේ. අර මුනිඳුන් දැක්ක ගමන් මම නිවුණා. එදා ඉඳලා එයාට රාගයක් ආව දුවගෙන ගිහිල්ලා මහා කස්සප මහ රහතන් වහන්සේ කුටිය දිහා බලා ඉඳලා එනවා කියලා. මිහිපිට විරාගී මුනිවරයෙක්ගේ හැසිරීම රාග විරාගිත බවක් ඒ මුනිඳුන්ගේ තිබ්බා. ඇත්තටම මහා කස්සප මහ රහතන් වහන්සේ අපේ ජීවිතේ අපේ රාගයට විසඳුම් හොයන අයට නැවතුම් පොළක් වුණොත් කොයිතරම් හොඳද? මහා කස්සප මුනිඳුන්.